හෙලෝ ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් අද ඇවිල්ලා තියෙන මගේ channel එක ගේන පළවෙනි ඉතින් මං ගේන ඉතින් සයින් ඉන් වෙන වීඩියෝ එක. ඉතින් අපි ඉතින් වීඩියෝ එකට ඉතින් අද ඉතින් මේවා දකුණු පැත්තේ තියෙන සයින් ඉන් කියන එක ඔයාලා ඔබා ගන්න කෙලින්ම සයින් ඉන් එබුවට පස්සේ ඔයාලා ටිකක් ලෝඩ් වෙලා මෙතන යට තියෙන සයින් ඉන් කියලා එකක්, ඒ යටම තියෙන සයින් ඉන් කියලා කොළ පාට එකක්, ඒක ඔබන්න. එබුවට පස්සේ ඔයාලා මෙතන යනවා. ඊට පස්සේ ඔයාලා මෙතනින් ක්‍රියේට් වන් ඇකවුන්ට් කියන එකට ඔබලා ඒක ප්‍රොෆයිල් එක ඔබන්න. එබුවට පස්සේ ඔයාට එනවා ඔයාගේ උපන්දිනයක් දෙන්න. ඉතින් ඔයා මේකට බොරු උපන්දිනයක් දෙන්න 2020 වගේ මං දී ගන්න. ඊට පස්සේ ඔයාගේ ඇත්ත උපන්දිනය දෙනවා. ඉතින් 19 ජූලි 19 දෙනවා. ඉතින් ක්‍රිස් කරන්නත් අමතක කරලා ඉතින් ඔයාලගේ අම්මට තාත්තට එකක් තියෙනවා කියලා එහෙම ඉතින් නෑනේ. ඒ නිසා ඔයාලා ආයෙ එකක් හදාගන්න. ඉතින් ඔයාලා තියෙන්නේ වන් contact කියලා නිව් කරන්න. ඊට පස්සේ ඔයා එනවා. ඉතින් ඔයාලා මෙතනට දෙන්න මං දෙනවා 2019 2019 1900 දෙනවා. හරි, ඊට පස්සේ මම මෙතනට අපේ අම්මගේ උපන්දිනය දෙනවා. නෑ නෑ තාත්තගේ උපන්දිනය දෙනවා. ඊට පස්සේ මම මේක නෙක්ස්ට් කරගෙන ඊට පස්සේ මෙතනට තුන් යටම තියෙන ඔබලා ඔයාලට මෙතනට කැමති එකක් දෙන්න කියනවා. ඉතින් මම මෙතනට දෙනවා මගේ දෙන එක. ඉතින් මම මෙතනට පැන්ඩා ගේමින් කියලා දෙනවා. පැන්ඩා. ඉතින් මම මේක බ්‍රේ කරයි බොහෝ දුරට. හරි, ඉතින් මෙතනට මෙන්න මේ වගේ එකක් දී ගන්න. මම මේක බ්‍රේ කරන්න යන නිසා. හරි, මේක දෙනවා පාවිච්චි කරන්න. හරි, මේක ඊට පස්සේ මං ආයෙ නෙක්ස්ට් කරවන්න. මේක ස්ක්‍රීන්ෂොට් එකක් ගහගන්න මේක අනිවාර්යෙන් ඊමේල් එකේ. ඉතින් මේක අවුට්ලුක් එකක් නේ. ඊට පස්සේ මෙතන පාස්වර්ඩ් එකක් දෙන්න. ඉතින් ඔයාලා මේ පාස්වර්ඩ් එකක් දීලා ස්ක්‍රීන්ෂොට් එකක් ගහගන්න කැමති පාස්වර්ඩ් එකක් දෙන්න. ඉතින් මම මේක පාස්වර්ඩ් එක ස්ක්‍රීන්ෂොට් එකක් ගහගන්න. හරි, ඊට පස්සේ ස්ක්‍රීන්ෂොට් එකක් ගහගත්තට පස්සේ ආයෙ නෙක්ස්ට් දෙන්න. නෙක්ස්ට් දුන්නාට පස්සේ ඔයා මෙතන යටම තියෙන සේව් කියලා සේව් දුන්නාට පස්සේ ඔයා මෙතන නමක් දෙන්න. ඉතින් මම පැන්ඩා ගේමින් කියලා දී දෙන්න. ඊට පස්සේ මම පැන්ඩා ගේමින් කියලා දීලා මම ඔයාගේ නෙක්ස්ට් කරගන්න තියෙන්නේ. හරි, පැන්ඩා ගේමින් කියලා දීලා නෙක්ස්ට් කරගන්න තියෙන්නේ. ඊට පස්සේ මෙතන තියෙන ආයේ මේ මොකද්ද මෙතන ටිකක් වෙලා ගියාම මෙහෙම මේ කියන ආය අද්දරන පොඩ කරන්න ඒක දිහා උඩන් ඉන්න තියෙන ඒක පොඩ්ඩක් ගියාම වෙනවා. ඊට පස්සේ ඔයාලට මෙතනින් ඉතින් මේක ඊට පස්සේ බොහොම හරි එක වැඩිලා 33ක් යනවා. ඊට පස්සේ ඔයාලට මේක හදලා ඉවරයි. දැන් 100ක් ඉවරයි. ඉතින් මේ වීඩියෝ එකේ ඊට පස්සේ දැන් එතනින් එනවා. දුන්නට පස්සේ ඔයා සාර්ථකව ගේමෙන් හදලා ඉවරයි. ඉතින් ඔයාලට මෙතනින් එනවා. ඉතින් මෙතනින් රැන්ඩම් එකක් දෙනවා. ඉතින් ඔයා රැන්ඩම් එක සිලෙක්ට් කරගන්න මේ අලුත් අප්ඩේට් එකට එහෙම තමයි වෙන්නේ. හරි, ඉතින් මේක සයින් ඉන් ඊට පස්සේ මෙතන තියෙනවා යටින්ම ලොගින් කියලා. ඉතින් ලොගින් එක ඔබා ගන්න. ඊට පස්සේ දැන් මම ඔයාගේ සර්වර් එක හරියටම හදලා ඉවරයි. ඉතින් වීඩියෝ එක හොඳ නම් සබ්ස්ක්‍රයිබ් කරන්න, ඉතින් ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. ඉතින් මගේ මේ පළවෙනි වීඩියෝ නිසා මොනවාද අඩුපාඩු තියෙනවා නම් කියන්න. ඉතින් එහෙනම් අදට ගියා. Good bye.